JETA මේක YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දිනාටම සුබ දවසක්. අද අපි බලමු මීට පෙර වීඩියෝ එකෙන් හදපු පොල් කටු අඟුරු ලිපට අරගෙන තියෙන අපිට ලේසියෙන්ම හදා ගන්න පුළුවන් නිවසේ විදුලියනොත් 12 volt බැටරි එකකිනුත් වැඩ කරන fan speed controller එක හදා ගන්න ආකාරය. අපි මෙතනදී අවශ්‍ය දේවල් හයි කරගන්න sun box එකකුයි කැඩුණු ceiling fan speed controller එකක switch එක තියෙන කොටසයි අරගෙන තියෙන්නේ. මෙතන තියෙන්නේ DC 12 volt power adapter එකකින් ගලවගත්ත circuit එකක්. දැන් අපි හයි කරගන්න jack base එකෙන් තමයි 12 volt විදුලිය අවශ්‍ය ප්‍රමාණයට control කරලා fan එකට ලබා දෙන්නේ. මෙතනදී මේ AC jack base එකට තමයි මේ 12 volt power adapter එකට අපි ගෙදර පාවිච්චි කරන 230 විදුලිය ලබා දීලා DC 12 volt විදුලිය fan එකට දෙන්න ලබා ගන්නේ. මේ power adapter එකට නිවසේ 230 විදුලිය ලබා දෙන්න ඕන වයර් දෙක තමයි මේ AC jack base එකට පාස්සගෙන තියෙන්නේ. එතනටම පාස්සගෙන තියෙන අනිත් වයර් දෙකට 100k resistor එකක් පාස්සගත්ත LED bulb එකක් හයි කරගෙන තියෙනවා. ඒකෙන් අපට 230 විදුලිය මෙතනට සම්බන්ධ වෙලාද තියෙන්නේ කියලා හරියටම බලා ගන්න පුළුවන් වෙනවා. මේ කළු පාට වයර් දෙක තමයි 12 volt output වයර් එක. අපි මේ වයර් දෙක මෙතන තියෙන jack base එකට පාස්සගෙන තියෙනවා. jack base එකෙන් යන කළු රතු වයර් දෙක සම්බන්ධ කරන්නේ අපි හදාගන්න voltage controller circuit එකට. මේකට අපට ඕන වෙන්නේ 10k volume controller එකයි D313 transistor එකයි විතරයි. 10k volume controller එකට D313 transistor එක මේ විදිහට තියලා පාස්සගෙන යට පැත්තට නමාගෙන තමයි තියෙන්නේ. මේ jack base එකෙන් යන ධන ඍණ වයර් දෙකෙන් ධන රතු වයර් එක volume controller එකේ දකුණු පැත්තේ කනුවට ඍණ කළු වයර් එක සහ තවත් සුදු වයර් එකක් වම් පැත්තේ කනුවට පාස්සගෙන තියෙනවා. transistor එකේ ඉතුරු වෙලා තියෙන කනුවට රතු පාට වයර් එකක් පාස්සගෙන ඒ වයර් එක switch එකේ එක පැත්තකට හයි කරගෙන තමයි තියෙන්නේ. මේ voltage controller circuit එකෙන් අඩු වැඩි කරගන්න DC voltage එක තමයි switch එක හරහා fan එක සම්බන්ධ කරන jack base එකේ ධනාග්‍රයට පාස ගන්න ඕන. volume controller එකට ඍණ වයර් එක සම්බන්ධ වුණ තැනට පාසගත්ත මේ සුදු පාට ඍණ වයර් එක fan එක හයි කරන jack base එකේ ඍණාග්‍රයට පාස ගන්න ඕන. fan එක සම්බන්ධ කරන jack base එකේ අග්‍ර දෙකට පාස්සගෙන තියෙන මේ කළු රතු වයර් දෙකට 1k resistor එකක් හයි කරගත්ත LED bulb එකක් පාස්සගෙන තමයි තියෙන්නේ. 12 volt power adapter එකට 230 විදුලිය ලබා දෙන මේ AC jack base එක sun box එකට දැන් අපි මේ විදිහට හයි කරගන්නවා. දැන් අපි D313 transistor එක පාස්සගත්ත 10k volume controller එක මෙතනට දාගෙන නට් එක දාලා තද කරගමු. sun box එකේ තුල් පැත්ත මේ විදිහට අපට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් අපි volume controller එක පහසුවෙන් කරක ගන්න පුළුවන් වෙන්න මේ වගේ plastic knob එකක් volume controller එකට දාගන්නවා. දැන් අපි හදලා ඉවර වුණ fan speed controller එකට එන දාලා මේ විදිහට තද කරගන්නවා. දැන් අපි හදාගත්ත fan speed controller එක මේ විදිහට තමයි තියෙන්නේ. මේ AC jack base එකට තමයි අපි ගෙදර 230 විදුලිය ලබා දෙන්නේ. මේ 12 volt jack base එක හරහා තමයි DC power adapter එකෙන් 12 volt එන වයර් දෙක voltage controller circuit එකට දීලා තියෙන්නේ. ඒ නිසා මේ jack base එකට නිවසේ විදුලිය නැති වෙලාවට බැටරියකින් 12 volt දීලා fan speed එක control කරගන්න පුළුවන්. මෙතන තියෙන DC jack base එකට තමයි fan එක සම්බන්ධ කරගන්නේ. අපි මේ DC 12 volt fan එක speed controller එකේ මේ jack base එකට හයි කරගෙන මේකේ ක්‍රියාකාරීත්වය බලමු.
මේ AC check base එකට නිවසේ 230 විදුලිය තියෙන මේ වයර් එක හයි කරගන්නවා. විදුලිය සම්බන්ධතාවය ලබා දුන්නාම එක LED එකක් පත්තු වෙනවා. මේ LED එක ස්විච් එක ඔන් කළාම පත්තු වෙන්න තමයි තියෙන්නේ. දැන් අපි වොලියුම් කන්ට්‍රෝලර් එක කරකන ප්‍රමාණය අනුව ෆෑන් එකේ වේගය අඩු වැඩි වීමත් සමග LED එකේ එළිය අඩු වැඩි වීමත් බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මෙතනට 230 විදුලිය එන වයර් එක ගලවගෙන බැටරියකින් 12 වෝල්ට් DC කරන්ට් එක ගත්ත මේ ජැක් එක මෙතන ජැක් බේස් එකට හයි කරගන්නවා. ස්විච් එක ඔන් කළාම මේ LED එක පත්තු වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මීට කලින් වගේම දැන් අපි වොලියුම් කන්ට්‍රෝලර් එක කරකන ප්‍රමාණය අනුව ෆෑන් එකේ වේගය අඩු වැඩි වීමත් සමග LED එකේ එළිය අඩු වැඩි වීමත් බලා ගන්න පුළුවන් වෙනවා. පොල්කටු අඟුරු ලිපකට ඕන කරන ෆෑන් ස්පීඩ් කන්ට්‍රෝලර් එකක් AC 230 විදුලියනුත් බැටරියකින් ලබා ගන්න 12 වෝල්ට් DC විදුලියනුත් හරියාකාරව වැඩ කරන මේ වගේ ෆෑන් ස්පීඩ් කන්ට්‍රෝලර් එකක් බොහොම ලේසියෙන් සරලව මේ විදිහට හැම දිනකටම හදා ගන්න පුළුවන් වෙනවා. අපි මීට කලින් වීඩියෝ එකේදී හදාගත්ත පොල්කටු අඟුරු ලිපට මේ ෆෑන් ස්පීඩ් කන්ට්‍රෝලර් එක හයි කරගන්න විදිහත් ලිපේ ක්‍රියාකාරීත්වයත් දැන් බලමු. මේ වගේ ස්ක්‍රූ එන දෙකක් දාලා සන් බොක්ස් එක මේ ලෑල්ලට හයි කරගන්නවා. දැන් ෆෑන් එකේ වයර් එකට සම්බන්ධ කරගත්ත ජැක් එක ස්පීඩ් කන්ට්‍රෝලර් බොක්ස් එකෙන් DC 12 වෝල්ට් විදුලිය කන්ට්‍රෝල් කරලා ගන්න පුළුවන් මේ ජැක් බේස් එකට හයි කරගන්නවා. මේ AC ජැක් බේස් එකට ගෙදර 230 විදුලිය එන වයර් එක සම්බන්ධ කරගන්නවා. පොල්කටු අඟුරු ලිපට හයි කරගෙන තියෙන ෆෑන් එක මේ විදිහට වැඩ කරනවා අපට බලා ගන්න පුළුවන් වෙනවා. මේ ලිප පත්තු කරගන්න කලින් රත් වෙන එක අඩු කරගන්නත් වැටෙන අලු එකතු වෙන්නත් මේ භාජනයට වතුර ටිකක් දාගන්න ඕන.
දැන් අපි මේ ලිප පත්තු කරගන්න පොල් කටු අඟුරු ටිකක් දාගන්නවා. ඊළඟට පොල් කටු අඟුරු වල එක තැනකට භූමි තෙල් ටිකක් දාගෙන එතන පත්තු කරගන්නවා. පත්තු කරගෙන ටික වෙලාවකින් ෆෑන් එකේ වේගය ටික ටික වැඩි කළාම බොහොම පහසුවෙන් පත්තු කරගන්න පුළුවන් වෙනවා. අපට බොහොම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් මේ පොල් කටු අඟුරු ලිප හදන විදිය පෙන්වන මීට කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් පහලින් තියෙන ලින්ක් එකෙන් හරි මේ වීඩියෝ එක අවසානයට පෙන්වන වීඩියෝ එකෙන් හරි පොල් කටු අඟුරු ලිප හදාගන්න විදිහ ඔයාලාට බලන්න පුළුවන්. අපට එදිනෙදා අවශ්‍ය කරන දේවල් අපට පුළුවන් විදිහට ගෙදරදීම හදාගන්න ආකාරය බලන්න JETA YouTube channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න.